ප්ලාස්ටික් නැතුව මිනිස්සුන්ගේ මේ ශිෂ්ටාචාරය මෙච්චර දියුණු වෙන්නේ නැහැ. මේකට කියනවා මිනිස්සුන්ට ඉලක්කම් දැක්කම තමයි හරියටම තේරෙන්නේ මොකද්ද මේ වෙන්නේ කියලා. There you have it. He doesn't die. He has more energy and the earth can't deal with this much energy. අපි මේ ගෙවන්නේ ප්ලාස්ටික් ජීවිත. Science තමයි මේ ලෝකෙ විනාශ කරන දේ. Oh my gosh, this is going to be horrible to all of us. ප්ලාස්ටික් වල බහුල වර්ධනයක් අපිට දකින්න ලැබෙන්නේ 1940 ගණන් වලින්. 15 to 51 trillions of microplastics are floating in the ocean. අපි මිලදී ගන්න ප්ලාස්ටික් බෑගයට අපි පිළිතුරක් ලබා දෙමු. ඒතකොට හිතන්න මුළු ලෝකේ භාවිතා කරන සේරම ප්ලාස්ටික් වලින් භාගයක් අදලා තියෙන මේ ගත වුණු අවුරුදු 15 ඇතුළත. People have an idea what plastics do, but they don't have the alternatives. Ivan. Shooting arrows of cold truth by assembling nothing but the best. Welcome back to Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala. රටේ ප්‍රශ්න පිළිබඳව රටේ තාරුණ්‍ය ඔබේ ආලින්දයට ඇවිල්ලා ඔබත් එක්ක කතා කරන යුගයේ වැඩසටහන Charana TV ඔස්සේන Seethala Eethala. 6 speakers, 1 topic. Let's have a look at the 6 diligent speakers. මෙරට තුළ වසරකට කැලිකසල මෙට්‍රික් ටොන් 10,000ක් පමණ එකතු වෙනවා. එනොත් දිනකට පොලිතින් ප්ලාස්ටික් මෙට්‍රික් ටොන් 700ක පමණ ප්‍රමාණයක් එකතු වෙනවා. හැබැයි මේ අතරින් ප්‍රතිචක්‍රීකරණයට ලක් වෙන්නේ මෙට්‍රික් ටොන් 100ක පමණ ප්‍රමාණයක් විතරයි. ඉතින් මෙට්‍රික් ටොන් 90ක් ජලයට එකතු වෙනවා. හැබැයි ඉතුරු වෙන මෙට්‍රික් ටොන් 500ම පොලිතින් ප්ලාස්ටික් එකතු වෙන්නේ පරිසරයට. අපි හිතනවට වැඩිය මේ ප්‍රමාණයන් අතිවිශාලයි. අපි ජීවත් වෙන්නේ පොලිතින් ප්ලාස්ටික් එක්ක මැදි වෙච්ච සමාජයක පරිසරයක. අපි හිතනවට වැඩිය ප්‍රබල ගැටලුවක් අපිට පොලිතින් ප්ලාස්ටික් එල්ල කරලා තියෙනවා. අද මේ තරුණයින් 6 දෙනා එක්ක අපි කතා කරන්න සූදානම් වෙන්නේ පොලිතින් සහ ප්ලාස්ටික් පිළිබඳව. ඒක කොහොමද පරිසරයට බලපාන්නේ කියන කරුණ සංසන්දනය කරමින් පොලිතින් ප්ලාස්ටික් සහ පරිසරය. හිතන්න මම ඔයගෙන් ඇහුවොත් එimhe මේ බෝතලේ දි รา පත් වෙන්න කොච්චර කාලයක් යනවද කියලා. ඔගේ ඔලුවට එන්නේ කොයි වගේ කාලයක්ද? අවුරුදු 100ක් 200ක් අතර කාලයක්. ගෙදරින් නම් නරඹන ඔබ හිතන්නේ කොච්චරක්නම් කාලයක් යනවද අපිට මේ බෝතල් දි รา පත් වෙන්න? ඔබ හිතන්නේ නැතුව ඇති. හැබැයි අවුරුදු 450කටත් අධික කාලයක් යනවා මේ බෝතලේ විතරක් දි รา පත් වෙන්න. Too much of anything is not good. You see, even when it comes to any problem in the world, too much of plastics, too much of anything creates issues. And that is what we are here to talk about today, the plastics and the environment. For that, we have lined up our first speaker today. Let's welcome Navidu Kalansurya. Among many things that doesn't stick, plastic happens to be the most dangerous thing that sticks. The year 1907 sees a breakthrough invention being introduced to the world. Now, this invention was introduced by a Belgian chemist by the name Leo Baekeland. Now, Leo Baekeland was doing certain researches in his laboratory in order to find a substitute or an alternative to this natural electrical insulator by the name shellac. Now, shellac was only found in the forests of Thailand and India. Now, this was a natural resin which was produced by a lac bug, an insect. But this wasn't found in abundance. When the Industrial Revolution was going on its hype, this was an issue that most industrialists and industrial experts faced. So, this led him to find this wonderful compound by the name bakelite. Bakelite is considered as the first piece of plastic ever to be generated by human hands.
ඔන්න ඔහොම තමයි ප්ලාස්ටික්ස් කියන දේ හැදෙන්නේ. හැබැයි 1907 හැදුවට පස්සේ ලියෝ බේක්ලන් මේකෙන් තේරුම් ගන්නවා මේක ඉලෙක්ට්‍රිකල් ඉන්සියුලේටර් එකක් විදිහට හැදුවට වඩා මේකේ වෙනත් වැඩ ගන්න පුළුවන් කියන එක. මේකේ හොඳ ඩියුරබිලිටි එකක් තියෙනවා. මේකේ හොඳ තාප රෙසිස්ටිවිටි එකක් හීට් රෙසිස්ටිවිටි එකක් තියෙනවා. ඒ වගේම මේක පුළුවන් රත් කළාට පස්සේ ඉතා කුඩා කොටස් වලට පවා තමන්ට කැමති හැඩයන් වලට පවා ඒකෙන් නිර්මාණයන් කරන්න. ඉතින් ඒක පදනම් කරගෙන මේගොල්ලෝ හිතනවා මේක මාස් ප්‍රොඩියුස් කරන්න ඕන කියන එක. නැත්තම් බහුල වශයෙන් නිෂ්පාදනය කරන්න ඕන කියලා. ඉතින් ඒකත් එක්ක මේගොල්ලෝ හයාට් කියන කම්පැනි එකත් එක්ක එකතු වෙලා ඇග්‍රීමන්ට් එකක් සයින් කළා. මේගොල්ලෝ කරන්නේ මේක මාස් ප්‍රොඩියුස් කරන්න පටන් ගන්නවා. නමුත් ප්ලාස්ටික් වල බහුල වර්ධනයක් අපිට දකින්න ලැබෙන්නේ 1940 ගණන් වල විශේෂයෙන් දෙවන ලෝක යුද්ධ සමයේදී. අපි දන්නවා 1940 ගණන් වල දෙවන ලෝක යුද්ධ සමයේදී බොහෝ විට යොදාගත්ත පැරෂූට්ස් වලට ඒ වගේම හෙල්මට්ස් වලට මේ ප්ලාස්ටික් යොදා ගන්නවා මේ බේක්ලන් කෝපරේෂන් සහ හයාට් කෝපරේෂන් එක විසින් නිෂ්පාදනය කරපු ලද ප්ලාස්ටික්. හැබැයි මෙච්චර දියුණු නිර්මාණ කළත් මේ හරහා මේගොල්ලොන්ට 1960 ගණන් වල අගභාගය වෙදි තේරෙනවා මේ ප්ලාස්ටික් වල ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා. මොකද ඇමරිකානු විද්‍යාඥයන් පිරිසක් පළවෙනි වතාවට හොයාගන්නවා මේකේ තියෙනවා ප්‍රශ්නයක්. මොකද්ද? මේගොල්ලෝ පළවෙනි වතාවට හොයාගන්නවා මුහුදු වතුරේ මේ ප්ලාස්ටික් ඩෙබ්‍රිස් නැත්නම් මේ මයික්‍රෝ ප්ලාස්ටික් කියන දේවල් සංගවිලා තියෙනවා කියලා. ඒ හරහා ඒගොල්ලෝ හොයාගන්නවා මේකේ ලොකු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඉස්සරහට. ඒ වගේම මිනිසුන්ට මේක ආහාර දාම ඔස්සේ යන්න පුළුවන්. ඒ වගේම මිනිසුන්ගේ ඇඟේ මේ ප්ලාස්ටික් තැන්පත් වෙන්න පුළුවන් කියලා. ඉතින් අද අපි ඉන්නේ 2021. ප්ලාස්ටික් ගැන වෙනදටත් වඩා කතා කරනවා. ප්ලාස්ටික් ඕල්ටර්නේටිව්ස් ගැන වෙනදටත් වඩා කතා කරනවා. ඉතින් ඒ වගේ කාලෙකදී අපි මොනවද ගන්න පුළුවන් විසඳුම් මේකට? මොන වගේ විදිහකටද අපි මේ ප්‍රශ්නෙට අප්‍රෝච් කරන්න ඕනේ? ඉතින් ඒ සම්බන්ධව ඊළඟ කතාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්න මම නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. Leo Hendrik Brakeman and how he brings in the concept of plastic itself. A general intro, Hiranya, is what he gave us, and the history itself of how plastics come into being in the entire world. Because before that, we did not know what came beyond us, beyond that. But little did they know when they found plastic that was going to be the bane of humanity, if I may call it. Well, starting from that, we did go forward, and then we found ourselves with so many more problems, including that plastic being inside our bodies as well. Navindu highlighted so many of these important points for us. Thank you very much, Navindu. I think that was very splendid of you to have done so. Hiranya? Oh, ඇත්තටම සෙන්ඩ්‍රෝ මේ අතීතයේ ප්ලාස්ටික් වල ආරම්භය මොන වගේද කියලා පටන් අරගෙන ලෝක යුද්ධයේ සමයේදී මොන විදිහටද ප්ලාස්ටික් ජනතාව අතරට එන්නේ වහුලව භාවිතා කරන්නේ මෙන්න මේ දේවල් එක්ක ප්ලාස්ටික් ජලයට එකතු වුනහම අවසානයේදී අපි නොහිතන විදිහට ප්ලාස්ටික් කියන දේ අපේ ශරීරගත වෙලා නවතින්නේ කියන එක නවිදු බොහොම අපූර්වවට අපිත් එක්ක කතා කරා. අපි බලමු මේ ප්ලාස්ටික් සහ පරිසරය ගැන කතා කරද්දී තවත් බොහෝ දේවල් තියෙනවා අපිට කතා කරන්න. සවීන් එදිරිසිංහ අපිත් එක්ක සූදානම් කතා කරන්න ඊළඟට. හිතවත් ප්‍රේක්ෂකයනි, අපි මේ ගෙවන්නේ ප්ලාස්ටික් ජීවිත. අපි අඳින්නේ ප්ලාස්ටික්, අපි කන්නේ ප්ලාස්ටික්, අපි බොන්නේ ප්ලාස්ටික්, කොටින්ම කිව්වොත් අපි මල පහ කරන්නේ ප්ලාස්ටික්. දිට්ඨ ධර්ම වේදනීය කර්මය ගැන මම හිතන්නේ ගොඩක් අය දන්නවා ඇති. දන්නේ නැත්නම් ඔබට අනිවාර්යෙන් ඒක විඳින්න වෙනවා. මොකද ඔබ ඉවත දාන ප්ලාස්ටික් එක කවදා හරි ඔබගේ බඩ ඇතුළට, ඔබගේ ඇඟ ඇතුළට එන්න තියෙන ඉඩ ඉතාමත් වැඩි. ඒක නිසා එහෙම හිතලා හරි ප්ලාස්ටික් භාවිතයෙන් වළකින්න කියලා අපි පොඩි ඉල්ලීමක් කරනවා. දැන් කවුරු හරි කෙනෙක් අහන්න පුළුවන් ප්ලාස්ටික් භාවිතයෙන් වළකින්නේ කොහොමද? ප්ලාස්ටික් නැත්තම් ලෝකේ ගොඩක් දේවල් නූතන ලෝකේ ඇත්තටම කරගන්න වෙන්නේ නැහැ මිනිස්සුන්ට. ඒක ඇත්ත. ප්ලාස්ටික් ජීවිතාරක්ෂක උපකරණ, වෛද්‍ය විද්‍යාවට අවශ්‍ය උපකරණ, එතකොට වාහනවලට අවශ්‍ය උපකරණ, එතකොට ජෙට් යානවලට අවශ්‍ය උපකරණ, මේ සේරම දේ ප්ලාස්ටික් වලින් තමයි හදලා තියෙන්නේ. ප්ලාස්ටික් නැතුව මිනිස්සුන්ගේ මේ ශිෂ්ටාචාරය මෙච්චර දියුණු වෙන්නේ නැහැ. ඒක ඇත්ත. ඒ වුණාට අපි අහලා ඇති අපිට තිබ්බ යුග ගණනක් මිනිස්සුන්ට. මුලින්ම අපිට තිබ්බ අපිට ටිකෙන් ටික ආවා මුලින්ම අපි යකඩ පාවිච්චි කරා. ඊට පස්සේ බ්‍රොන්ස් පාවිච්චි කරා.
ඒ වගේ දැන් අපි ප්ලාස්ටික් පාවිච්චි කරනවා. ඊට පස්සේ දැන් අපි නිතරම වෙනස් වෙන ජීව කොට්ටාසයන් මිනිස්සු කියන්නේ. මිනිස්සු ජීවත් වෙලා ඉන්නෙත් ඒකයි මේ අනිත් සත්වයන්ව පාලනයත් කරගෙන. ඒක නිසා දැන් අපිට ප්ලාස්ටික් වලින් දුරස් වෙන්න කාලේ හරි. මොකද ප්ලාස්ටික් තවදුරටත් අපි පාවිච්චි කරොත් අපි අපේම මරණයට තව ලං වෙනවා. මම පොඩ්ඩක් මේ දත්ත ටිකක් කියන්නම්. මොකද මිනිස්සුන්ට නම්බර්ස් ඕන. ඒ කියන්නේ දත්ත ඕන. එහෙම නැත්නම් අපි ඒකට කියනවා මිනිස්සුන්ට ඉලක්කම් දැක්කම තමයි හරියටම තේරෙන්නේ මොකද්ද මේ වෙන්නේ කියලා. ලෝකේ තියෙන භාගයක්ම ප්ලාස්ටික් මුළු ලෝකෙම තියෙන භාගයක්ම ප්ලාස්ටික් හදලා තියෙන්නේ අන්තිම අවුරුදු 15 ඇතුළත. ඒතකොට හිතන්න මුළු ලෝකේ භාවිතා කරන සේරම ප්ලාස්ටික් වලින් භාගයක් හදලා තියෙන්නේ මේ ගත වුණු අවුරුදු 15 ඇතුළත. ඒ කියන්නේ අපි ඔබ තාරුණ්‍ය ජීවත් වෙන කාලය ඇතුළත අවුරුදු 15ක ළමෙක් ගත්තොත් එයාගේ ජීවිත කාලය තුළ ඊට පස්සේ මේ ප්ලාස්ටික් නිපදවන එක මිලියන 2.3 ඉඳලා මිලියන 448 වෙනකන් ඉහළ ගිහින් තියෙන 2015 වෙනකොට. දැන් ඒක තවත් වැඩි. 2050 වෙනකොට මේක ඩබල් වෙනවා කියලා තියෙනවා රිසර්චර්ස්ලා. එතකොට මේ හැම අවුරුද්දෙම මිලියන 8ක් ටන්ස් ප්ලාස්ටික් මුහුදට දානවා. එතකොට හිතන්න ඔබ මිරිදිය ආශ්‍රිතව අපේ මිනිස්සු හැදිලා තියෙනවා. කියන්නේ අපිට මිනිස්සුන්ගේ වෘත්තිය එහෙම නැත්නම් ඒ වගේ ගොඩක් දේවල් මුහුදත් එක්ක සම්බන්ධයි. දැන් මේ අපි කන්න බොන්න මාළු කන මාළු එතකොට තව ගොඩක් දේවල් මේ සේරමයිත් අපේ ඇඟ ඇතුළටම එන්නේ. මම අර මුලින් කිව්ව ditta dharma yeduniya කර්මය තමයි. මේක ඉතින් අපි කොහොමද මේකෙන් මිදෙන්නේ? මම ඔබලට කියන්නම් අපේ කතිකය ඉතුරු කතිකයන් කතා කරයි ප්ලාස්ටික් වල තියෙන අපි කොහොමද ඒකට කියන harmful effects. අපි ඇඩ්වාන්ටේජස් තියෙනවා. ප්ලාස්ටික් ඇත්තටම අපිට වටිනවා. ඒ වුණාට දැන් අපිට ඒකෙන් හිමීට ඉස්සරහට යන්න කාලේ හරි. මුල්ම දේ තමයි ඉස්සර ගම්වලක් තියෙනවා. දැන් ඉස්සර අපි මේ ඔය පොළවල් වලට යනකොට ගෙනියන්නේ ලොකු බෑග් එකක්නේ. ගෙදරින් බෑග් එක අරන් යනවා. ගිහිල්ලා ඒකත් තමයි බඩු දාගෙන එන්නේ. ඕක කරන්න පුළුවන් අපිට. ප්ලාස්ටික් බෑග් ඉල්ලන්න යන්න එපා. shopping බෑග් ඉල්ලගන්න නැතුව එහෙම බෑග් එකක් ගෙනියන්න. එතකොට ඊට පස්සේ මෙන්න මේ වතුර බෝතල් සැන්ඩ්‍රෝ කලින් කිව්වා වගේ මේවා මිලදී ගන්න එපා. මේකේ පිටිපස්සේ ගහලා තියෙනවා මේ රීසයිකල් කරන්න පුළුවන් ප්‍රමාණය. සහ මේක පාවිච්චි කරන්න පුළුවන් ප්‍රමාණය. මේ රීසයිකල් කරන්න පුළුවන් ලෝගෝ එක බලන්න පොඩ්ඩක්. මොකද එහෙම ලෝගෝ එක තියෙනවා නම් විතරයි මේවා රීසයිකල් කරන්න පුළුවන්. නැත්නම් රීසයිකල් කරන්නත් බෑ. මේ ප්ලාස්ටික් එක අවුරුදු 1000ක් වුණත් යනකම් තියෙන්න පුළුවන්. ඊට පස්සේ මේ මයික්‍රෝ ප්ලාස්ටික්. අර අපි කලින් කිව්වා වගේ ওই මුහුදට අර මෙහෙ දාන මයික්‍රෝ ප්ලාස්ටික් අපි ඇඳුම් හොදන ඒවායින් ඩිටර්ජන්ට් දාලා ඇඳුම් හොදන්නේ. ඇඳුම් වලත් තියෙනවා ප්ලාස්ටික් කැලේ. ওই සීක්වන්ස් අනම්මනම් අල්ලපු ඇඳුම් තියෙනවා. ඒවෙන් පොඩ්ඩක් මිදෙන්න බලන්න. දැන් ෆැෂන් නුත් ඒ පැත්තට යනවා. ෆැෂන් නුත් දැන් ටික ටික ප්ලාස්ටික් පැත්තෙන් මිදෙනවා. ඒ නිසා මේ අලුත් ට්‍රෙන්ඩ් එකත් එක්ක ඉස්සරහට යන්න. ඊට පස්සේ අන්තිම එක තමයි රීසයිකල් කරන්න. ගෙදර පුළුවන් තරම් මේ ප්ලාස්ටික් බෝතල් ප්ලාස්ටික් ද්‍රව්‍ය අයිත් පාවිච්චි කරන්න බලන්න. අයිත් පාවිච්චි කරනවත් එක්කම අලුතෙන් ගන්න යන්නත් එපා. මොකද අපිට ජීවිත කාලයක් පුරාවටම රීසයිකල් කර ඉන්නත් බෑ. මම මේ උපදෙස් ටිකත් එක්ක නවතිනවා. අපි ඩිස්කෂන් රවුන්ඩ් එකේදී තව මේ පිළිබඳව කතා කරමු. ස්තුතියි. ඇත්තටම සැන්ඩ්‍රෝ මේ අපේ ශිෂ්ටාචාරය දියුණු වෙන්න හේතුවක්ද මේ ප්ලාස්ටික් ආගමනය කියන්නේ? දෙපැත්තක් තියෙනවා නේද? අනිවාර්යයෙන්. බොහොම ස්තුතියි සවිනේ කරුණ අපිට ඉස්මතු කළ දුන්නට. අද මේ වෙන විදිහට අපිට ජීවත් වෙන්න හේතු සාධකයක් වෙන්නට පුළුවන් ප්ලාස්ටික් වල තියෙන ප්‍රයෝජන. ඒත් එක්කම තමයි සවිනේත් එක්කම අපිව යොමු කරනවා එකගෙන යනවා මේ ප්ලාස්ටික් වල තියෙන කළු පැත්ත, අඳුරු පැත්තට මොන විදිහටද අපිට මේ ප්ලාස්ටික් අපේ ජීවිතවලට බලපෑම් එල්ල කරන්න පුළුවන් කියලා. අවසාන වශයෙන්දී ඔබට පුළුවන් නම් ඔබට එක බෑග් එකක් අරගෙන යන්න. ඔබ කඩේට යනකොට බඩු මිලදී ගන්නේ බෑග් එකටම පුළුවන් නම් ඔක්කොම බඩු ටික දාගෙන එන්න. මම හිතන්නේ අපි අර පුංචි සිලි කවර වල දාගෙන එන ඒ සිලි කවර ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් වෙයි. නැවත පාවිච්චි කරන්න reuse, recycle මෙන්න මේ දෙක ඔබේ ජීවිතයට එකතු කරගන්න. එවිට අපිට ප්ලාස්ටික් වලින් තොර ජීවිතයකට යන්න පුළුවන් වෙයි. ඔහු කියනවා අපි ගත කරන්නේ ප්ලාස්ටික් ජීවිතයක් කියලා. ඒ කිව්ව මට මතක් වෙනවා this old English song called Barbie Girl. It says life in plastic, you know, and it's very fun. It says life is plastic, it's fantastic කියලා කියන්නේ. හැබැයි ඇත්තටම fantastic නෙමෙයි කියලා අපිට සවින් පෙන්නලා දුන්නා. Because see, he told us how during the past 15 years people have created more than half of the population of plastics in itself in the past 15 years, and that tells a lot
about everything that we are talking about today. Because see, if in 15 years, the marginal increase of plastics has, well, marginally increased. And that itself shows how addicted we are to plastic, how further we are going into it, and how we aren't just in a life of plastic, we are making ourselves plastic in itself as well, our bodies also. So quite a variety of topics that were brought out by the first two speakers. Without further ado, let's go into our third speaker before the commercial break, Ranuka Pereira. In a human society, we always form relationships. It's about communication that gets us moving. However, not all relationships are good, and some are pretty toxic per se. Now let's just put that into our idea of what plastics and the environment is, and you have with you one of the worst relationships that could ever form throughout history. And this dates back to 1907 with the formation of Bakelite itself. I mean, come on, it was formed as a substitute material to produce better something that can substitute glass, something like glass, but something better than glass, something hard, rigid, something that can become an insulator. But now when we look at it, it's turning out to be much more poisonous than we ever anticipated. With every single advancement, with the creation of better PVC, with the creation of PET, we've come to understand now that, oh my gosh, this is going to be horrible to all of us. And with that, we now have to understand, okay, we now know what plastic is, but what is pollution? Pollution has been stated as when you give something, like let's say energy, the earth has a limit which energy it can decompose. That's why when we die, we decompose. When plants die, they rot into the ground, they get decomposed and they form back again. That's energy and loss. However, plastic, now that is one tough cookie. You have plastics that form in and last millions of years, far more than any tree, and there you have it. He doesn't die. He has more energy, and the earth can't deal with this much energy. You keep putting plastics out, you keep giving it energy, and he keeps on taking it, and he's like, oh my gosh, I can't take it anymore. I can't stop. I want to stop now. And we then form this gigantic plastic curtain over the earth, which makes it feel a little more, how do you say, we're covering it up in a sheet of plastic and we can't even hear it scream out loud. You see how during this pandemic we were wearing a mask and how it was restraining us, how we felt like we couldn't speak. Well, that's what we're doing to the earth right now with the plastics. Plastics are toxins that can damage you, give you cancer. It can enter your stream and it could destroy your entire nervous system. These are things that plastics can do if you do not take the right path to recycle it, to reuse it, to be more careful with it. But with this being stated, surveys have been done, especially a survey done by the Young Zoologist Association of Sri Lanka from Mr. Lahiru Dalugoda, who has stated that people have an idea what plastics do, but they don't have the alternatives. And it is our duty to give people these alternatives, to highlight these errors, these methods to these people, such as how programs such as the Rotary Club of Pearl Island that have done the PET challenge to highlight the importance of PET plastics and how to sustainably use it. These are some of the methods we can use in order to bring the public to notice of what plastics are and how to better use it for a better society in the future. Polyethylene terephthalate, or also known as PET. Now, when you take plastics, there are good plastics and bad plastics. Now, he spoke about one of the good forms of plastics, that is PET. Now, we don't realize how important this is, but Meshak, Ranuka Pereira told us how important this is today. And he also spoke about a lot of things like the definition of pollution, how we can't always stand when we are given certain pressures. But just the same, the earth also cannot stand these pressures. Hence why pollution happens. Thank you very much, Ranuka, for showing us this very dynamic aspect of what you showed us with this topic today.
ඉරන්නේ? ඔව් සෑන්ඩ්‍ර් දැන් අපේ දූෂණය එහෙම නැත්නම් පොලියුෂන් කියන දේ ගැන කතා කරද්දී විවිධ විදිහේ නිර්වචන අරගෙන එනවනේ. හැබැයි මේ මිහිතලයට දරා ගන්න පුළුවන් ශක්තියින් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඒ ශක්තියින් ප්‍රමාණය අභිබවා ගියොත් මිහිතලයට දරා ගන්න බැරි වෙනවා. හැබැයි ප්ලාස්ටික් මේ අපේ පෘථිවියට මිහිතලයට ඒ දරා ගන්න බැරි ශක්තියින් ප්‍රමාණයක් එකතු කරනවා දි รา පත් වීම සිදු කරන්න බැරි වෙන විදිහට. එතකොට මොන විදිහටද ප්ලාස්ටික් අපි පාවිච්චි කරන්න ඕනේ? යහපත් ජීවිතයක් යහපත් ප්‍රයෝජනයක් ගන්න කොහොමද මේ ප්ලාස්ටික් වලින් කියන දේ පිළිබඳ රණුක අපිත් එක්ක කතා කරනවා. නැවත වරක් ඔහු අපිට ප්ලාස්ටික් වල මේ අඳුරු පැත්ත ගැන නැවත ඔහු ඉස්මතු කරලා පෙන්නනවා මොන විදිහටද අපි ලෙඩ වෙන්න පුළුවන් පිළිකාකාරක වගේ දේවල් අපිට ඇති වෙන්න පුළුවන් කියන කරුණු පිළිබඳව. අපිට තව කතිකයන් 3 දෙනෙක් ඉතුරු වෙලා ඉන්නවා. ඊට කලින් කෙටි විරාමයක් ලබා ගමු. After that short commercial break, you are now back with Sri Lanka's #1 youth show, Seethala Eethala. Our next speaker is ready for you, Jitnuka Thenuwara. මිනිසා විසින් නිර්මාණය කරන ලද විද්‍යාත්මක රාමුවක් තුළ මිනිසාවම ලෝ විශිෂ්ටම සත්වය ලෙස හැදින් වුවද මිනිසා තරම් එකදු සත්වයෙක්වත් පරිසරයට හානි නොකරයි. සත්තු විසින් කරන මල පහ පවා පසට පොහොර වේ. එතකොට එවන් තත්වයක් තුළදී අපි ඇත්තටම දියුණු ජාතියක්ද දියුණු කොටාශයක්ද කියන ප්‍රශ්නය හැම තිස්සෙම මේ මාතෘකාව තුළදී අපිට සිහි වෙනවා. ප්ලාස්ටික් කියන්නේ ලෝකෙට අවශ්‍ය දෙයක් වුවත් ඒක මිනිස්සු අද වෙනකොට අත්‍යවශ්‍ය දෙයක් කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපිට alternative solutions තියෙද්දි bottles වලට glass use කරන්න පුළුවන් වෙද්දි synthetic clothes වලට fibers use කරන්න වෙද්දි අපි ප්ලාස්ටික් තාමත් පාවිච්චි කරනවා. එතකොට මේක ඇත්තට භාවිතයටත් වඩා ප්ලාස්ටික් අවභාවිතා කරලා තියෙන අර මුදල් අවභාවිතා කරනවා වගේ. එතකොට අපි මේකේ ප්‍රොඩක්ෂන් එක ගැන කතා කරොත් දැන් එතේන් සහ ප්‍රොපෙන් ක්‍රැකින් කියලා ප්‍රොසෙස් එකකින් එතිලීන් සහ ප්‍රොපිලීන් වලට කරනවා. ඒ කියන්නේ ක්‍රැකින් කියද්දී රත් කරනවා. ඒ රත් කරද්දී කාබන් ඩයොක්සයිඩ් ඉතාමත් විශාල ප්‍රමාණයක් පරිසරයට මුදා හරිනවා. සංඛ්‍යාත්මක ලෙස ගිගාටෝන් 2.8ක් පමණ පරිසරයට මුදා හරිනවා. අපි දැක්ක මේ COP26 හමුවේදී සයන්ටිස්ට්ලා හැමතිස්සෙම කියනවා මේ එමිෂන්ස් අපි කට් ඩවුන් කරන්න ඕනේ. මොකද 1.5 සෙල්සියස්ට වඩා පෘථිවිය උෂ්ණත්වය වැඩි වුණොත් heat waves ඇවිල්ලා ඊට පස්සේ climatic changes වලින් අපිට මේ පරිසරයේ ජීවත් වෙන්න බැරි තරම් තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහරලාට උෂ්ණ පළාත් සීත පළාත් වෙන්න පුළුවන්, සීත පළාත් උෂ්ණ පළාත් වෙන්න පුළුවන්, දිග කාලයක් droughts තියෙන්න පුළුවන්. ඒ වගේ ලොකු ප්‍රශ්න මේක ඇතුලේ තියෙනවා. දැන් හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි මේ ප්ලාස්ටික් වල මෙච්චර ප්‍රශ්න තියෙද්දි පාවිච්චි කරන්න හේතුව තමයි එක ලොකු ප්‍රමාණයකින් නිෂ්පාදකයාට නිෂ්පාදනය කරන්න පුළුවන්. අනිත් එක තමයි පාරිභෝගිකයාට ඒක ඉතාමත් පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ඒකට අපි ඕල්ටර්නේටිව් එකක් ගේනවා නම් ඒ දෙකට හරියන ඕල්ටර්නේටිව් එකක් තමයි ගේන්න ඕනේ. හැබැයි දැනට තාම ඒතරම් විද්‍යාත්මක දියුණුවක් වෙලා නැහැ. ඒකට අපි සමාජීය සාමාන්‍ය පුරවැසියෙක් වශයෙන් උත් රජයේ වශයෙන් උත් සහ සයන්ටිෆික් කමියුනිටි එකට විශාල කාර්යභාරයක් තියෙනවා මේ ප්ලාස්ටික් වල අවශ්‍යතාවය තියෙන නිසා ඒක අඩු කරගන්න. එතකොට අපි සාමාන්‍ය මිනිස්සු වගේ කලින් කතිකයන් කිව්වා වගේ අපි රීයුස් කරන්න පුළුවන්, රීසයිකල් කරන්න පුළුවන්, අවශ්‍ය දේට පමණක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් රජය විසින් කරන්න පුළුවන් දේ තමයි දැන් මම කලින් කිව්වා වගේ ගොඩක් කාබන් ඩයොක්සයිඩ් එමිට් කරනවා මේ ප්ලාස්ටික් හදන ප්‍රොසෙස් එකේදී. එතකොට රජයට ගෙන්න පුළුවන් නීතියක් අවුරුද්දකට මෙච්චර ප්ලාස්ටික් ප්‍රමාණයක් විතර එක කම්හලකින් හදන්න පුළුවන් කියලා. එතකොට ඔටෝමැටිකලි කාබන් ඩයොක්සයිඩ් එමිෂන් එක අඩු වෙනවා. අනිත් එක අපි අවශ්‍ය දේ විතරක් හැදුවොත් අර මං කිව්ව ගිගාටෝන් 2.8 70කින් 80කින් අනිවාර්යයෙන්ම අපිට අඩු කරගන්න පුළුවන්. අනිත් එක ආර්ථික පසුබිමක් හදන්න ඕනේ ජනතාවට. දැන් ඕල්ටර්නේටිව්ස් හදන පන් වගේ ගන්න පුළුවන්. ඊට පස්සේ වේවල් වගේ කර්මාන්ත තියෙන. එතකොට ඒවට තියෙන නීති රෙගුලාසි ටැක්ස් වගේ දේවල් අඩු කරලා ආර්ථික පසුබිම හදන්න පුළුවන් මේ ඕල්ටර්නේටිව්ස් වලට. නැත්නම් ඕල්ටර්නේටිව්ස් වලට ආර්ථික පසුබිමක් නැතුව කිසි දෙයක් නිෂ්පාදනය කරන්නේ එකක් නැතුව නිෂ්පාදනය කරන්නේ අඩු මිලක් නැතුව මිනිස්සුන්ට අනිවාර්යෙන් ගන්න බෑ. તો සයන්ටිෆික් කමියුනිටි එක මේකට මොකද කරන්න? සයන්ස් තමයි මේ ලෝකේ විනාශ කරන දේ. ඒක අපි හැමෝම දෙයක් දන්නවා. ඒතකොට දැන් ජර්මනිය මේ සයන්ස් එක ඒ කියන්නේ මේ පොලිතීන් වල තියෙන බයෝඩිග්‍රේඩබිලිටි එක නැති නිසා ඒකට සබ්ස්ටිටියුට් එකක් හොයාගෙන තියෙනවා. සයනෝබැක්ටීරියා කියලා බැක්ටීරියා වර්ගයක් තියෙනවා. ඒක ෆොටෝසින්තසයිස් කරන බැක්ටීරියා වර්ගයක්. ඒකේ කොම්පොනන්ට් එකක් රිලීස් කරනවා PHP කියලා. ඒතකොට සයන්ටිස්ට්ලා හොයාගෙන තියෙනවා මේ PHP පොලිතීන් වල කොම්පොනන්ට් එක සමානයි සහ ඒක බයෝඩිග්‍රේඩබල්. ඕක එක තැනක් විතර. ඒතකොට අපි ලංකා විද්‍යාඥයන් ඉන්න ලෝක විද්‍යාඥයන් ඉන්න නිසා මේ වගේ තව දේවල් අත්හදා බලන්න ඕනේ. මාස් ප්‍රොඩක්ෂන් එකට යන්න ඕනේ. එක තැනකට විතරක් අපි ඒක
තියලා හරියන්නේ මොකද ලෝකෙට ජනගත කරේ නැත්තම් මේ ප්ලාස්ටික් ප්‍රශ්නේ හැමදාටම තියෙනවා. ඒ නිසා ඔබ මුලින්ම හිතන්න ඕන ඔබගේ ඊසි ලයිෆ් එක ගැන නෙමෙයි අපේ එන්වයරන්මන්ට් එක ගැන. මොකද ඔබ හිටියා පරිසරේ නැත්තම් ඔබ නෑ මෙතන. Alternatives are always there. It's not that we are using plastic, it's that we are misusing plastic. Jitnuka ends his speech with a beautiful note telling us how that we as humans don't really see the proper use of it because we are not using it properly, we are misusing plastics to the maximum. And he also spoke about something very important. Right now in the world, Hiran, you would also know that the COP26 summit just occurred a few weeks back, a few days back actually. And because of this, people, so many around the world have been telling, let's reduce emissions, and big steps have been taken. But Jitnuka mentioned to us how, despite those big steps, we as people also need to see that we do our best as people. And he also mentioned something very important where the government also can take many achievements, take forward something such as 1-year restrictions on plastic. But how practical is this? And how can we discuss more about this? We'll learn in the next round, of course. But Hirane? සැන්ඩ්‍ර මේ ඇත්තටම ප්ලාස්ටික් මිනිස්සුන්ට අවශ්‍ය දෙයක් වෙන්න පුළුවන්. හැබැයි අපිට වැරදිච්ච තැන චිත්මුක කියන විදිහට ප්ලාස්ටික් අත්‍යවශ්‍ය දෙයක් බවට අපි පත් කරගෙන තියෙනවා. භාවිතයට වඩා ප්ලාස්ටික් අපි අවභාවිතයට තමයි යොමු වෙලා තියෙන්නේ. මොන විදිහටද මේ ප්ලාස්ටික් නිසා අපිට ප්‍රශ්න ගැටලු ඇති වෙලා තියෙන්නේ? ඇයි අපිට විකල්ප ක්‍රම වලට යන්න බැරි? රජයට බලධාරීන්ට විද්‍යාඥයින්ට ආරාධනා කරන ඔවුන්ට ඉල්ලීමක් කරනවා. මේ රටේ විකල්ප ක්‍රියාමාර්ගවලට මේ ප්ලාස්ටික් වෙනුවට භාවිතා කරන්න පුළුවන් විකල්ප ක්‍රමවලට අවශ්‍ය තාක්ෂණික දැනුම ආර්ථික සහනාධාර ලබා දෙන්න එවිට අපිට පුළුවන් වෙයි ලංකාව එහෙම නැත්නම් ලෝකෙම ප්ලාස්ටික් වලින් තොර වෙච්ච රටක් ලෝකයක් බවට පත් කරන්නට. So we have our next speaker to speak up, සක්බෝ දිසානායක. අද දිනේ අපි කතා කිරීමට මුලපුරන මාතෘකාව බොහෝ දෙනෙකු කතා කළ යුතු වුවත් කතා කිරීමට මැලිවන මාතෘකාවක්. ඒ මොනවත් නෙමෙයි ප්ලාස්ටික් සහ පොලිතීන්. මේවා පරිසරයට ඉතා හානිදායකයි. Let me tell you a fact. While you are watching this program, 15 to 51 trillions of microplastics are floating in the ocean around the world. ඉතින් ඔබට තේරෙනවා ඇති. ඔබ ජීවත් වෙන්නේ ඒ වගේ ලෝකයකට. අපිට බලා සිටිය හැකිද? විශේෂයෙන්ම අපි ආසියානු කලාපය සහ අප්‍රිකානු කලාපය ගතහොත් මේ තොරතුර මේ ප්‍රශ්නය ගොඩාක් බරපතලයි. මොකද අපිට නිසි ප්‍රතිචක්‍රීකරණ ක්‍රියාවලියක් පවතින්නේ නැහැ. නැත්තම් සෙග්‍රිගේෂන් එකක් පවතින්නෙත් නැහැ අපිට. ඉතින් මේ ප්‍රශ්නය අපිට ගොඩක් බරපතලයි. ඉතින් අපි මේ පිළිබඳව කතා කළ යුතුයි. ඊට පස්සේ අපි මයික්‍රෝප්ලාස්ටික් ගැන කතා කරමු. මේ මයික්‍රෝප්ලාස්ටික් තමයි මේ පරිසරයට ඉතාමත් අහිතකරම ප්ලාස්ටික් වර්ගය. ඉතින් මේවා සතුන් ආහාරයට ගන්නවා, මේවා අපි බැහැර කිරීම තුලින්. ඒවා බැහැර කිරීමෙන් සතුන් ආහාරයට අරගෙන ඔවුන්ට මේවා විෂ වෙනවා. විෂ වෙලා ඔවුන් ජීවිතක්ෂයටපත් වෙනවා. ඉතාමත් කනගාටුදායක මරණයක් තමයි ඔවුන්ට අත් වෙන්නේ. මේක පරිසරයට විතරක් හානියක් වෙන්නේ නැහැ. මේක සමස්ත ජනතාවට සත්ව කොට්ටාශයටම හානියක් සිදු වෙන දෙයක්. ඒ වගේම ඔබට මොනවද කළ හැකිද? ඊට කලින් මම කියන්නම්. ඔබ පෑන් පාවිච්චි කරනවා ඇති. ඔබ වතුර බෝතල් පාවිච්චි කරනවා ඇති. ඔබට පුළුවන් ඒ දෙයින් පටන් ගන්න. ඒ වගේම ඔබ සිලි බෑග් පාවිච්චි කරනවා ඇති. ලන්ච් ෂීට් පාවිච්චි කරනවා ඇති. මේ දේවල් වලින් පරිසරයට මුදා හැරෙන දේවල් ජෙනරේෂන්ස් ගානක්, පරම්පරා ගානක් පවතිනවා. ඒ හින්දා ඔබ සැලකිලිමත් වෙන්න ඒ දේවල් පාවිච්චි කරද්දී. ඒ වගේ මම තව දෙයක් සඳහන් කළ යුතුයි. මේවාට සම්බන්ධ රජයේ ආයතන පවතිනවා. මේවාට සම්බන්ධ නිසි විශේෂඥයන් පවතිනවා. ඔවුන්ගේ අදහස් විමසීම සිදු කළ යුතු කාලය ඇලෙමිලා තියෙන්නේ. ඔවුන්ගේ අදහස් විමසීමෙන් අපිට පුළුවන් විද්‍යාත්මක ක්‍රමවේදයකට මේ කසල බැහැර කිරීමේ ක්‍රමය, ඒ වගේම ප්‍රතිචක්‍රීකරණය පිළිබඳ නව ප්‍රතිපත්ති සම්පාදනය කරන්න. ඒ වගේම මේ සඳහා සිවිල් සමාජ, ඒ වගේම මේවලට අන්තර්ජාතික රාජ්‍ය නොවන සංවිධානයින් ඔවුන්ගේ සහයෝගයද ලබා ගන්න පුළුවන්. ඒ වගේම මහජනතාවගේ මේ තරුණයන් වශයෙන් අප සියලු දෙනාගේ මම දැක්ක පහුගිය කාලේදී තරුණයන් බොහෝ පරිසරයට ආදරය කරමින් සයුර පිරිසිදු කිරීමේ ක්‍රියාවලියේදී පවා නිරත වෙලා ඉන්නවා. ඒවා ඇත්තටම හොඳ දේවල්. අපිට තරුණයන් විදිහට කළ හැකි දේවල් ඒවා තමයි. ඒ වගේම අධ්‍යාපන ක්‍රමයට ලොකු වෙනසක් සිදු කළ හැකි. අධ්‍යාපනයේ ඔබ හිතුවොත් එක වසරේ සිට පහ වසර දක්වා පරිසරයට මේ පිළිබඳව කතා කරනවා. ඒ වගේම විද්‍යාව
අනිවාර්ය විෂයක් විදිහට 11 වෙනි වසර දක්වා පවතිනවා. මේකෙදි පරිසරය ගැන කතා කරනවා. නමුත් අපි මේ අලුත් දේවල් මේ ප්‍රතිචක්‍රීකරණ කරන ක්‍රමවේද අපි කොහොමද මේවා වළක්වා ගන්නේ? මේ හැමදේම එකින් එක අපි කතා කළ යුතුයි අධ්‍යාපන ක්‍රමේදී පවා. ඉතින් මේක එක දවසකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. එක රැයකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේකට මුළු සමස්ත සමාජයේම අවශ්‍යතාවය පවතිනවා මේක වෙනස් කරන්න. ඉතින් අපි එකතු වෙලා මේ පරිසරයට හොඳක් කරමු. අපි ජීවත් වෙන පරිසරේ රැකගමු. බොහොම ස්තුතියි. මිලිමීටර් 5ට වැඩිය කුඩා වෙච්ච ප්ලාස්ටික් කැබලි වලට අපි මයික්‍රෝ ප්ලාස්ටික් කියලා කියනවා. අපි හිතනවට වැඩිය මේ මයික්‍රෝ ප්ලාස්ටික් මොන විදිහටද අපේ ශරීරගත වෙලා සතුන්ගේ ශරීරගත වෙලා පරිසරයට මේ දේවල් හානිදායක වෙන්නේ කියන එක පිළිබඳව සක්බු බොහොම අපූර්වට අපිත් එක්ක කතා කරා. බොහොම ස්තුතියි ඒ කරුණු අපිට ඉස්මතු කරාට. ඒ විතරක් නෙවෙයි අපි භාවිත කරන්නේ මොන විදිහටද ප්ලාස්ටික් අපි හිතනවට වැඩිය ප්ලාස්ටික් අපිට හානිදායකයි කියන කරුණ පිළිබඳවත් ඔහු අපිට ඉස්මතු කරනවා. ඒ වගේම තමයි අවසානයේදී රජය විදිහට මහා ජනතාව විදිහට විශේෂයෙන් තාරුණ්‍ය නියෝජනය කරන ඔබට අපිට යුතුයකමක් තියෙනවා අයිතියක් තියෙනවා පරිසරය වෙනුවෙන් කතා කරන්න. ඒ වෙනුවෙන් කතා කරලා විතරක් මදි අපිට පුංචිම පියවරක් ගන්න පුළුවන් නම් පරිසරය ආරක්ෂා කරන්න මේ ප්ලාස්ටික් පොලිතින් වලින් තොර සමාජයකට එලි බහින්න අපි හිතන්නේ මේ ඒකට කාලය එළඹිලා. While we talk right now, he said millions of plastic is floating around in the entire world. And what he said is very true. He told us about how these recycling methods, while we do understand that there are methods for recycling, we aren't taught enough about the segregation. අපි පුංචි කාලේ නම් මේ recycle කියන වචනේ විතරයි අහලා තියෙන්නේ. And the other three, of course, reduce, reuse and recycle. That's all. But මෙතනින් එහාට මොකද්ද වෙන්නේ? මෙතනින් එහාට අපි දැනුවත් වෙලා තියෙනවද? කියන ප්‍රශ්නේ තමයි ඔහු අපිට අද ගෙනාවේ. ඉතින් මේ ප්‍රශ්නයත් එක්ක අපි තව ගොඩක් දේවල් කතා කරන්න ලෑස්ති වෙනවා අපි ඊළඟ වටේදී. ඊට කලින් අපි යමු අපේ අවසාන කතිකයා වෙත සිතිජි කවිශ්මා. මේ විශ්වයේ පවතින සියලුම දේවල් සතා සිව්පාවුන් මල් ගස් සියලුම දේ පරිසරයට අයිති දේවල් පරිසරයේ කොටස්කරුවන්. නමුත් මේ එක් සාධකයකට හරි බලපෑමක් ඇතිවොත් පරිසරයේ තියෙන සමතුලිතභාවය තමයි බිඳ වැටෙන්නේ. ඉතින් මේ ප්ලාස්ටික් කියලා කියන්නේ මේ සමතුලිතභාවය බිඳ වැටෙන එක්තරා සාධකයක්. 2021 මැයි 20 ඔබට මතකද? ප්ලාස්ටික් මගින් රටකට විය හැකි දරුණුම ගණයේ විපතක් අප රටටත් සිදු වුණා. එක්ස්ප්‍රස් පර්ල් නෞකාව මගින් තමයි ඒ විපත සිදු වුණේ. මැයි 30 වන විට කන්ටේනර් 8ක තිබූ මයික්‍රෝ ප්ලාස්ටික් ශ්‍රී ලංකාවේ වෙරළ තීරයට ගසාගෙන එනවා. කුමක්ද සිදු වුණේ? මයික්‍රෝ ප්ලාස්ටික් වෙරළට ගසාගෙන එනවා. ඇයි මේ ප්‍රශ්නයක් වන්නේ? ප්ලාස්ටික් පොලියුෂන් ක්‍රයිසිස් කියන දේ ලෝකේ බහුල වශයෙන් කතා වෙන කාලයක ටොන් 100 ගණනක් ප්ලාස්ටික් ඉන්දියන් සාගරය හරහා ගෙන ගියේ ඇයි? රැගෙන ගියේ ඇයි? එයයි ප්‍රශ්නය. අවුරුදු 70ක් වැනි අඩු කාලයකදී මේ ප්ලාස්ටික් මගින් පරිසරයට සිදුවේ හැකි දරුණුම ගණයේ විපත් රාශියක් සිදු වෙලා තියෙනවා. එවන් කාලයක තමයි අපි ප්ලාස්ටික් සහ පරිසරය ගැන කතා කරන්නේ. ඉතින් අපි දකිනවා සමාජ ජාල හරහා මේ ප්ලාස්ටික් මේ වෙරළ තීරෙන් ඉවත් කරන තරුණ තරුණියන් අපේ සොල්දාදුවන් ගොඩක් පිරිස් එකතු වෙලා මේ දේවල් ඉවත් කරනවා. But once again, it sheds light upon the failing system and the broken system between us and the planet that we call as our home. අපි අපේ නිවහන කියලා සලකන අපේ පරිසරය තමයි අපි විනාශ කරලා තියෙන්නේ. ඒ අපි සුද්ධ කරන්නේ පරිසරය. ඉතින් එවන් වූ කාලවකවානුවක අපි ප්ලාස්ටික් සහ පරිසරය පිළිබඳ කතා කර යුතුයි. අපිට ඉහළ බලධාරීන් ආමන්ත්‍රණය කරන්න බැරි වෙන්න පුළුවන්. අපි ගැන සිතමු. What about responsible consumption? අපි මිලදී ගන්න ප්ලාස්ටික් බෑගයට අපි පිළිතුරක් ලබා දෙමු. අපි සුපර් මාකට් එකට යනවා නම් why can't we say no to plastic bag? අපිට පුළුවන් ප්ලාස්ටික් බෑග් එපා. අපි විසින් බෑග් එකක් අරගෙන ගිහිලා ඒ වෙනුවට විකල්පයක් යොදව ගන්න. ඒ වගේම තමයි ඔබ ප්ලාස්ටික් පරිහරණය කරනවා නම් ඔබ ප්ලාස්ටික් පරිභෝජනය කරනවා නම් 90%ක් දෙනා දන්නේ නැහැ ශ්‍රී ලංකාවේ ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණයට ස්ථාන තිබෙනවා කියලා. මම උදාහරණ කිහිපයක් ලබා දෙන්නම්. Royal Plastic Center, Jayala, Nature Care Waste Plastic Recycling Unit, Waste Plastic Collection Center, Jayala, RNA Plastic Recycling Nigambo, Dunugaha Plastic Recycling Gampaha. මේ එක්තරා ස්ථාන කිහිපයක් පමණයි.
නමුත් මෙවැනි ස්ථාන බොහොමයක් ශ්‍රී ලංකාවේ පවතිනවා. ඉතින් ඔබ ප්ලාස්ටික් මහා පරිමාණයෙන් පාවිච්චි කරනවා නම් ඔබට පුළුවන් මේ ප්‍රතිචක්‍රීකරණ ප්‍රොසෙස් එකට සහභාගී වෙන්න. ඒ වගේම තමයි ඒත් එක්ක මතක තබා ගන්න. පරිසරය සමග ඔබ ගනුදෙනු කරනවා නම් පරිසරයට ඔබ ආදරය කරනවා නම් පරිසරය ඔබටත් ආදරය කරයි. ඉතින් ඒ පිළිබඳව සිහි තබාගෙන පරිසරය ඔබට ආදරය කරනවා නම් අපි පරිසරයට ආදරය කරනවා නම් අපිට පුළුවන් පරිසරයත් එක්ක ජීවත් වෙලා අපේ අනාගතය ජය ගන්න. ස්තුතියි. The worst marine ecological disaster in the history of Sri Lanka occurred quite recently. And Sithiji brought light to this being one of the most important milestones of Sri Lanka in the worst way possible. And that shone the light actually, Hiranya, onto why Sri Lanka was very behind. People like Asha DeVos who have reached global heights in the world with regards to marine biology, but we as people could not, as people and a country, could still not achieve such feats as a whole. This tells as to how far we are behind, and Sithiji showed a lot of light into how we as people are lacking the faith in ourselves to say no and to go forward. Thank you very much, Sithiji, for showing us that amazing perspective. සන්ඩ්‍ර මම පොඩි ප්‍රශ්නයක් අහනවා. අපි ජීවත් වෙන නිවස ඇතුළ අපිට පිරිසිදු කමක් නැතුව ඒක નિયમિત විදිහට පවත්වාගෙන ගියේ නැත්නම් අපිට ජීවත් වෙන්න හිතෙයිද? අමාරුයි නේද? අන්න ඒ දේ තමයි අද වෙන විට මේ පරිසරයටත් සිද්ධ වෙලා තියෙන්නේ. පරිසරය අපේ නිවහන කියලා හිතුවනම් අපි අනිවාර්යයෙන්ම දැනගත යුතු දෙයක් තමයි අපේ ගෙදර අපි පිරිසිදුවට ලස්සනට තියාගෙන ඉන්නවා වගේ තමයි මේ මිහිතලයත් අපි පිරිසිදුවට ලස්සනට තියාගෙන ඉන්න ඕනේ. ඒ වගේම තමයි සිතජි කියන විදිහට ප්‍රතිචක්‍රීකරණ මධ්‍යස්ථාන ලංකාවේ පවතිනවා. ඇත්තක් රජයේ මධ්‍යස්ථාන 9කුත් පෞද්ගලික මධ්‍යස්ථාන 91කුත් ලංකාව තුළ පවතිනවා. හැබැයි ඔබ ඒ පිළිබඳව දැනුවත්ද? දැනුවත්භාවයෙන් මදි නිසා වෙන්නේ නැති අපි ප්‍රතිචක්‍රීකරණයට යොමු වීම අඩු වෙලා තියෙනවා. අපි තවත් බොහෝ දේවල් කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. And after that short commercial break, we are back again with the #1 youth show in Sri Lanka, Seethala Eethala. Now the discussion round, as your most awaited round, I would say, has come to us. With this, I have a question to all of you. Now, we know that the COP26 Global Climate Summit happened a few weeks ago. Now, with this summit, we all know that world leaders pledged a lot of things. මම හිතන්නේ ලෝකේ නායකින් ගොඩක් දේවල් ගැන කතා කරා. විශේෂයෙන්ම මේ ප්ලාස්ටික්ස් ගැනත් කතා කරා. හැබැයි මම ඇත්තටම ඕගොල්ලෝගේ අවධානය ගේන්න කැමතියි මේ සමිට් එකෙන් එහා පැත්තේ තරුණ පිරිසක් හිටියා ග්‍රේටා තන්බර්ග් එකතුවෙන්. මේ තරුණ පිරිසක් ඇත්තටම ලොකු විරෝධතාවයක් පැවැත්තුවා. තරුණයන් හැටියට ඔබ දකින්නේ මේ කොහොමද? මොකද ප්ලාස්ටික් සහ when you take the climate itself, right? We see these world leaders, more than 150 countries and organizations who came together, were talking there. But the youth did not like it. Why do you think this is? Well, talking about the COP26, what really happened was that almost all the amendments which is being brought out by the governing bodies are very not practical enough. They are very, theoretical. That's the biggest problem. For example, they come up with a strategy saying we have to stop deforestation by 2030, but still they have not thought of substitutes. That's what I'm saying. When you are bringing out a theory, as League One you said, you have to be very practical. Otherwise, you can't implement something like that. And talking about Greta Thunberg, what she was doing is that she was harping about COP26, but rather than shouting about it, what you're supposed to do is that you have to really work on yourself. Because, for example, I'll give Mr. Beast, he's a very famous YouTuber. He have been one of the most dirtiest beaches on earth, and he have tried to clean it using other YouTubers. So that's a good thing. Rather than speaking, because when you start blaming another person, you see another fingers are blaming at you, because there's always a part for you to do in the world. And talking about the microplastics, I would like to really talk about the real aspect, what happens when microplastics enters. So when the microplastic enters into the digestive system of the organism or the aquatic organism, what happens is that its digestive tract is blocked, and as a result it loses appetite to eat, and their reproductive mechanism is also altered. Therefore new generation is also
limited, it's rebuked. That's what's happening. And when you consume those aquatic organisms, those microplastics goes into our blood, and it will definitely affect our nervous system. So you can get neurological disorders, and other thing that you can get reproductive disorders just like the animals get, and definitely cancer. Cancer is one of the major issues we are facing in the world. And another thing, with this COVID-19 pandemic, I would like to especially emphasize the fact that personal protective equipment, they have been just put out into the sea without proper regulations, and that is one of the biggest menaces we have ever encountered. So COVID is over there and the plastic problem is there. Together we are totally boomed. Sandro, talking about the COP26, දැන් අපි ගොඩක් අයට දකිනනේ දැන් තරුණයෝ ඇයි මේ ප්‍රොටෙස්ට් කරන්න කියන එක. දැන් ප්‍රධාන හේතුව තමයි ගොඩක් අයට අපි දකිනවා දැන් ජිතුක කිව්වා වගේ තියරි and ප්‍රැක්ටිකල් කියන දේ ගොඩක් අයට කියනවා විතරයි කරන්නේ. එහෙම සංකල්පයක් ගොඩක් අයට දැන් ලෝකේ තියෙනවා. මොකද අපි කොච්චර දේවල් කිව්වත් අපි කියන්නේ මේක නවත්තමු කියලා විතරයි. But we are not giving options or solutions. ඒක තමයි වෙලා තියෙන ප්‍රශ්නේ. එතකොට තරුණයෝ කෑ ගැහුවේ ඒ වෙනුවෙන්. ඒ වෙනුවට අපිට ඔප්ෂන් එකක් දෙන්න කියලා වගේ නිකන් කෑ ගහන්නේ නැත්නම් ෂවුට් අවුට් කරන්නේ අපිට මේකට විසඳුමක් ලබා දෙන්න. නමුත් මම දකින විදිහට ජිත්නික කිව්වා වගේ එහෙමත් නොකර අපිට පුළුවන් නම් අපි විසින්ම දෙයක් නිපදවන්න. මොකද මම දකිනවා දැන් biodegradable bags තියෙනවා made out of starch වලින් හදලා. ඉතින් මේ වගේ products තියෙනවා. නමුත් කස්ටමර් දන්නේ නැහැ නැත්නම් ලෝකෙ මිනිස්සු දන්නේ මේව කොහොමද අයිඩෙන්ටිෆයි කරන්න කියලා. අපිට පුළුවන් නම් අන්න ඒ ලෙවල් එකට එන්න මම දකින්නේ අපිට ප්‍රොටෙස්ට් කරන්න ඕනෙත් නැහැ. අපිට කාටවත් කියන්න ඕනෙත් නැහැ. බට් අපිටම ඒ දේ නවත්තන්න පුළුවන්. ඔව් එතනට එද්දී මේ සෙන්ටර් මට දෙයක් අහන්න හිතුණා. දැන් ශ්‍රී ලංකාව තුළ වගේම යුරෝපා සංගමය තුළත් මේ එක්තරක් භාවිතා කරන පොලිතීන් ප්ලාස්ටික් භාවිතය නවත්තනවා. ශ්‍රී ලංකාව තුළත් ඒ නීති පද්ධතිය අරගෙන එනවා. මොන විදිහටද ලංකාව තුළ තරුණයින් විදිහට ඔබ දකින්නේ මේක ක්‍රියාත්මක වෙනවද? ප්‍රායෝගිකව සිද්ධ වෙනවද? අපි කතා කරමු ඒ ගැන. මම ඒකට දෙයක් ඇඩ් කරන්න. මොකද මේ පහුගිය දවස් මම හිතන්නේ 2019 වගේ කාලය ඇතුළත අපි දැක්ක මේ විදේශ කටයුතු අමාත්‍යාංශ විදේශ කටයුතු ලේකම්වරයා ඒ කාලේ හිටපු. එතුමා සෝෂල් මීඩියා වලට ඇවිල්ලා කියන අපි සියලුම ප්ලාස්ටික් බෝතල් වලින් අයින් වුණා. අපි අද ඉඳන් පාවිච්චි කරන්නේ ග්ලාස් බොටල්ස් කියන එක. ඉතින් අර ඒ වගේ දේවල් කරන්න පුළුවන් නම් කියන්නේ ඒ වගේ තැනකින් පටන් ගන්න ඕනේ. මම කියන්නේ පොඩි තැනින් පටන් ගන්නවට වඩා ආදර්ශය උඩින් සපයන එකයි වැදගත්. අනික අපි ඒ වගේ දෙයක් කරාම මම හිතන්නේ අනික් මිනිස්සුන්නුත් ඉන්ස්පයර් වෙනවා. රජය කරනවා නම් අපි නොකර බෑනේ. ඒක හින්දා එතෙන්ට යනවා. ඉතින් ඒ වගේම කියන්න ඕන අපි සමහරක් කරන්න ඕන පොඩි දේවල් කරන්න. අපි ගත්තොත් ලංකාවේ පෑන් අවුරුද්දකට කොච්චර නිෂ්පාදනය වෙනවද? කොච්චර විසික් කරනවද? මේ පෑන් බටයක් අපිට බැරිද ආයිත් ඒ කම්පැනියටම ගෙනල්ලා ඒ විදිහටම රීසයිකල් කරලා ගේන්න. ඒවක් කරනවද කියන එක. ඉතින් ඒ වගේ පොඩි දේවල් හරියට කරනවා නම් මම හිතන්නේ මේකට ඇත්තටම සොලියුෂන් එකක් මේවා ගන්න පුළුවන්. රීසයික්ලින් කියන එක ප්ලාස්ටික් කම්පැනිස්ම තමයි ඉන්ට්‍රොඩියුස් කළේ. හැබැයි අපි දන්නවා කාලයක් ගියාට පස්සේ ඔය ප්ලාස්ටික්ම කොච්චර තියෙනවද කියලා ලෑන්ඩ් ෆිල්ස් වල නැත්නම් අපි අගවක්කාලු කසලාංගණයට ගියොත් කොච්චර ප්ලාස්ටික් තියෙනවද කියලා බලා ගන්න පුළුවන් ඒ තැන්වලම. රීසයිකල් ප්ලාස්ටික්ස් පවා. ඉතින් ආ බයෝ ප්ලාස්ටික් කියන concept එක. කියන්නේ සෙලියුලෝස් වලින් හදන ප්ලාස්ටික්ස් තියෙනවා. කියන්නේ ශාකමය කොටස් වලින් හදන ප්ලාස්ටික්. ඒගොල්ලෝ ඒව බයෝඩිග්‍රේඩබල්. ඉතින් ඒ වගේ තැනකට අපි යන්න ඕන. එතෙන්ට තාක්ෂණය හැදිලා තියෙන්නේ. නමුත් අපි ඒක වැළඳ ගන්නවද කියන එකේ ගැටලුවක් මේ වෙද්දි තියෙනවා. එතකොට ප්‍රශ්න වෙලා තියෙන්නේ ලංකාවේ ඒ පිළිබඳව තාක්ෂණයේ තියෙන අඩුකමද නැත්නම් දැනුවත් භාවයේ තියෙන අඩුකමද? ලංකාවේ ගත්තොත් දැනුවත් භාවයේ අඩුකමක් මං හිතන්නේ. අනික එක බයෝප්ලාස්ටික් කියන දේ ටිකක් ගණන් වැඩි. කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රොඩියුස් කරන්න නැහැ. කියන්නේ හැබැයි රෝ මැටීරියල් එක ගස්වල කොළ සෙලියුලෝස් ඒක තියෙනවා. නමුත් මේ කොහොමද කියන්නේ අනික් මැටීරියල් එක හයිඩ්‍රොක්ලෝරික් ඇසිඩ් ඒ දේවලුත් එක කොහොමද මේක ප්‍රොඩියුස් කරන්න කියන එක ලංකාවේ දැන්ටත් ওই සම්බන්ධ රිසර්ච් කරලා තියෙනවා සහ හදලා තියෙනවා බයෝප්ලාස්ටික්ස්. නමුත් ඒක මල්ටිනේෂනල් කෝපරේෂන්ස් හා ඉන්ඩස්ට්‍රීස් පාවිච්චි කරනවාද කියන ගැටලුව තියෙනවා. මම පොඩි කතාවක් කියන්න කැමතියි. මේක පෞද්ගලික කතාව. මගේ පාසල ගාල්ල මහින්ද විද්‍යාලය 2017 මම A-level කරන්න ගියාම මම මගේ කැම පෙට්ටියේ පොලිතින් එක ඔතල තමයි ගෙනියන්නේ මගේ කෑම එක. මං ගෙනහිල්ලා ඒක දිග අර ගන්නවා. සෙක්ෂන් හෙඩ් ඇවිල්ලා මට කියනවා සෙක්ෂන් හෙඩ් සිංහල ගුරුවරයෙක් සුද්ධ සිංහලෙන් මට පැහැදිලි කරලා දෙනවා ඕක කරන්න එපා කියලා. මං එදා ඉඳලා පොලිතින් එකක් අල්ලන්නේවත් නැහැ. එකක් බයට අනිත් එක තමයි මං එදා තේරුම් ගත්තා මොකද්ද ඒකේ තියෙන නරක දැන් මේ කතිකාව ගොඩ නැගිලා තියෙන්නේ. කතිකාවෙන් හැමෝම දන්නවා නරකයි කියලා. එදා ඉඳලා මම ස්වයං පාලනයක් වුණා. ඊට පස්සේ ඉඳලා 2017 ඉඳලා දැන් වෙනකන් ගාල්ල මහින්ද විද්‍යාලය පොලිතින් සහ ප්ලාස්ටික් ෆ්‍රී පාසලක්.
කුණු ටැක්ටරේ එන්නේ නැහැ ගාල්ලේ මුනිසිපල් කවුන්සිල් එකේ ඉස්කෝලේට මම දන්නේ නැහැ දැන් කොහොමද කියලා විද්‍යාලයට ආවේ නැහැ ඒ කාලේ. ඒ තරම් ඩස්බින්වත් තිබ්බේ නැහැ මුකුත් කසල එළියට දැම්මේ නැහැ. මොකද කසල ගිනිච්චේ නැහැ ළමයි. ඒක ඩිසිප්ලින් එක. ඒව පාසල් මට්ටමින් හදන්න පුළුවන්. ඊට පස්සේ මට ඉතාමත් කනගාටු දෙයක් තමයි දැන් අපි හැමෝම කතා කරද්දි කිව්වා බලධාරීන්ට කියලා වැඩක් නැහැ. ඉතින් අපිම හැදෙන්න ඕනේ කියලා. බලධාරීන්ට කියලා වැඩක් නැහැ කියන එක කිව්වම අපිට අපේ අනාගතය ගැන මොකක්ද හිතෙන්නේ? මේක අපි දැන් ගන්න ඕන පියවරවල් සේරම අරගෙන තියෙන්නේ. අර ගන්නවා කට්ටිය ටික ටික. බලධාරීන්ට කියන්නේ නැතුව මේක කරන්න බෑ කොකටවත්. අපි දැන් කතා කරා කෝප් සමුළුව. කෝප් සමුළුවට ආවේ නැහැ චීන රාජ්‍ය සහ රෂ්‍යාව. වැඩියෙන්ම පොලියුට් කරන රටවල් දෙක. ඒගොල්ලෝ එන්නේත් නැත්තා. ඉතින් අපි මොනව කරනද? අපි තාම දියුණු වෙමින් පවතින පොඩි රටවල්. අපේ බලධාරීනුත් ගන්න නැහැ කියන්නේ. ඒ කට්ටිය දැන් අපි බලධාරීන් ගමුකෝ. බලධාරීන් සේරම 60 70 80 90 සමහර කට්ටිය මේ මරණ මංචකේ ඉඳන් එන්නේ. ඉතින් එයාලට වැඩක් නැහැ ප්ලාස්ටික් ඉතුරු කරලා. මොකෝක තව අවුරුදු 100ක් 50ක් යනකම් අපිට තමයි මොකද වෙන්නේ? තව අවුරුදු 10කින්. එයාලට හැංගීම නැහැ. අපිට ඇත්තටම කොච්චර බැන්නත් මේ නූතන සමාජයට, නූතන පරපුරට එයාලගේ තියෙන අර පරිසරයට කියන ආදරය පොඩ්ඩක් වැඩියෙන් තියෙනවා කියලා මම හිතනවා. මොකද වෙනද තරම් පරිසරය විඳින්න බෑ දැන් මිනිස්සුන්ට. මොකද ලස්සන තැන් එහෙම දැන් ගන්න දෙයක් නෑ ඇත්තටම. දූෂණය වෙලා. එතකොට වෙනද වගේ නෙමෙයි ක්ලයිමට් එක වෙනස් වෙලා. වෙනද ගලපු නැති තැන් වලට ගලනවා. ගෙවල් වල මිනිස්සුන්ට ඉන්න බෑ. ඒක නිසා මිනිස්සු දැන් පොඩ්ඩක් පරිසරයට ලං වෙලා තියෙනවා. විශේෂයෙන්ම නූතන පරම්පරාව. එයාලා කැම්පින් යනවා. මේව යනවා. ඒවා හරියට කරනවා. පිළිවෙලට කරනවා. සුද්ධ කරලා හොඳට අනික දැන් අර එක්ස්ප්‍රස් පර්ල් එකෙත් ගොඩක් ඒව කරේ සුද්ධ කරේ ආමි එකෙන් පස්සේ ආවා. ඒ උනාට මුලින්ම ගියේ සිවිල් වැසියෝ ඕගනයිස් වෙලා ආශා දෙවෝස් වගේ සයන්ටිස්ලා ඒ ඇක්ෂන් එකත් එක්ක තියරිටිකල් මිනිස්සු. එහෙම අය ඉන්න ඕන. දැන් අපිත් මේකේ ඇවිල්ලා මෙහෙම කිව්වට අපිත් ගන්න ඕන ඇත්තටම මෙෂර්ස්. අපි ඒක ගන්නවා. අපි ඒක දන්නවා. අපි ඒක ගන්න නිසා තමයි අපි උපදෙසක් දෙන්නේ. සවින් කිව්ව දේ පුංචි නිවැරදි කිරීමක් කරන්න කැමති. ඇමරිකාවේ සහ රෂ්‍යාවේ ජනාධිපතිවරුන් විතරයි ආවේ නැත්තේ. ඒගොල්ලෝ අනිවාර්යෙන් ඩෙලිගේෂන්ස්ලා එව්වා. මම හිතන්නේ ජෝ බයිඩන් ජනාධිපතිවරයා කිව්වේ USA වල ප්‍රෙසිඩන්ට් කිව්වේ අර ජනාධිපතිවරුන් දෙන්න ආවේ නැහැ කියලා. පුංචි නිවැරදි කිරීමක්. ඒත් එක්කම සවින් කිව්ව ඇත්තම කතාව වැදගත් කතාවක්. කියන්නේ මම කැමති ප්‍රශ්නයක් අහන්න. අපි කතා කරා හොඳ ප්ලාස්ටික් జాතියක් ගැන. මේ රීසයිකලබල් ප්ලාස්ටික් ගැන. නාවිදුත් කතා කරා. මම හිතන්නේ රණුකත් කතා කරා මේ දේවල් ගැන. මේ PET ප්ලාස්ටික් කියන්නේ මොකද්ද? රණුක, you were talking about this. Could you tell us a little bit? Like in adding to all these topics which came, so I'll start off with where Samin stopped down. So he said, like, yes, sometimes governments or even people, they don't like to focus on these matters because they feel like their generation is over and they're going to win. But it's not the case with us. We can. And yes, they did riot. Those students were protesting, but there is a purpose behind it. They were trying to make a mark there. I personally believe protest is not the method to go with these matters. I personally believe, okay, you have a point. Let's study, let's get to their positions, and let's make the changes ourselves is a policy which I would like to believe. But this is where the PET thing comes in as well. Like polyethylene terephthalate has become one of those plastics which are trying to revolutionize the method in which, plastic sustainability is. Like, we spoke of Greta Thunberg and how much she was protesting. And if you remember, when she first came back, like in the early years, she received a lot of flack from a lot of government officials as well as industrialists stating that she has no idea what she is saying because she lives in a more comfortable environment. I believe she's Swedish. So yeah, because she's Swedish, she's come from a comfortable country, a well-developed country, a country that is okay and can implement these methods. But what about us from Sri Lanka? What about Chinese people? What about the Indians? What are we going to do? How are we going to develop? Okay, you're developed, you can come and scream at us, but what about us? This is where solutions come in. Okay, let's not get rid of plastic, but let's try to think of a method which we can use plastic in a much more safer method. Biodegradable plastics or PET plastics. The beauty of PET plastics is these things can be, let's say you make a PET bottle, you can reuse them. You can crush the bottle again, not recycle, crush it back again and then destroy it and then remake the same bottle material into something like a nylon shirt. These nylon shirts are water resistant, they last very long. But
You would rather, instead of just throwing a bottle into the ocean and just letting it there while fish eat it and just let them die in the ocean, let it rot there for millions of years, you would rather have a shirt that could last you 1,000 years because you're going to wear it, and possibly because it's so durable, you can hand it down as well. සක්බු අපි මොන හරි එකතු කරමු මේ කතාව හරි. ඇත්තරම ඔහු කතා කරපු දේවලුත් එක්ක මම තව දෙයක් ඇඩ් කරන්න කැමතියි මෙතුමා කියපු දෙයකට. අපි මැටි බෝතල් භාවිතයට අවධානය යොමු කරලා තිනවා මේ කාල රාමුව ඇතුළත. ඉතින් ඒක ඇත්තටම හොඳ පියවරක් අපි ගන්න පුළුවන්. ඒ වගේම තරුණ පරම්පරාව විදිහට මොහු ප්‍රකාශ කර ආකාරයට ඔවුන් විශාල පියවරවල් රාශියක් අරගෙන තියෙනවා. ඔවුන් දැනටමත් PET collection තැන් තියෙනවා. ඒ වගේම මම දැකලා තියෙනවා අපේ විශ්වවිද්‍යාලයේ පවා මේ පෑන් එකතු කරන ස්ථාන පවා තියෙනවා. ඒවා ප්‍රතිචක්‍රීකරණය කරන්නට යොමු කරනවා ඒ ආයතන වලට. ඒ වගේම මම හිතනවා රජය මේකට මැදිහත් වීම තවදුරටත් සිදු කළ යුතුයි. මම කලින් සඳහන් කරා වගේ අධ්‍යාපන ක්‍රමයනුත් මේ පිළිබඳ අවධානයක් යොමු කළ යුතුයි. ඉතින් මේ පිළිබඳව අපි තවදුරටත් මේ දැනුවත් වීම හරහා ඔවුන්ව තවදුරටත් මේක ක්‍රියාත්මක කිරීමට බල ගැන්වීම සිදු කිරීම තමයි මම හිතන්නේ හොඳම දේ. මොවුන් කියපු මේ සියලුම දේ සාරාංශ කරොත් ඒ වගේම අපි හිතුවොත් work for the public interest not for the personal or family's interest. මෙන්න මේ විෂන් එකෙන් ගියොත් එහෙම අපිට පුළුවන් වෙනවා මේ තියෙන හැම ප්‍රශ්නයක්ම මේ විඳදරා ගන්න මේ හැම එකක්ම විසඳ ගන්න පුළුවන් වෙනවා. අපි කතා කරා අපි විසඳුම් හොයාගෙන යන කරුණ තුළදී අපි කතා කරා මෙන්න මේ විදිහේ දේවල් කරොත් මේ විදිහේ දේවල් කරොත් හොඳයි කියලා. මම හිතන්නේ අවසානයේ මේ 6 දෙනාට ඉතුරු වෙලා තියෙන අවසාන නිගමනයන් 6ක් අපි කෙටි විරාමයකට ගිහින් නැවත හමු යමු අවසාන නිගමනයන් එක්ක. Discussions are at a wrap, and now we are here for the solutions. The 6 speakers will dart their final arrows of truth to all of you. Starting with Navidu. ඇත්තටම කිව්වොත් මම හිතන්නේ ප්ලාස්ටික් ගැන කතා කළා අපි අද සෑහෙන්න. මම හිතන්නේ ප්‍රධානම දේ තමයි අපි රීසයික්ලින් ප්‍රොසෙස් එක යන ගමන් බයෝ ප්ලාස්ටික් වගේ විකල්ප වලට යොමු වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් මම හිතන්නේ මේක දිගටම යනවා. ඒ වගේම ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරන්න පුළුවන් අනික් දේවල්. මම හිතන්නේ ඇඟලුම් දැන් නිෂ්පාදනය කරනවා. ඒ වගේම අපි දැක්කා ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නිල ජර්සිය පවා නිෂ්පාදනය කරලා තිබ්බේ මේ ඕෂන් ප්ලාස්ටික්ස් වලින්. ඉතින් ඒ වගේ දේවල් වලට යොමු වෙනවා නම් මම හිතන්නේ මේක මේ ප්‍රශ්නෙන් අපිට ගැලවෙන්න ලේසි. ඒකයි මගේ ඔපිනියන් එක. මතක තියාගන්න ඔබ මේ පිළිවෙලවල් මේවා ගන්න පුළුවන් මේ පොලිතින් ප්ලාස්ටික් පාවිච්චි කරන එක නතර කරන්න පුළුවන් නතර කරන්න නැතුව ඉන්න පුළුවන්. මොනවා කරත් මතක තියාගන්න සෝබා දහමට නොවන අවනත ලෝවේ කිසිවක් නැහැ. So in my opinion, I finally like to say that it's not about what you say out loud, it's how you practice. So practice while you preach and learn these methods, integrate them into our education systems, build them up, find the solutions. What can we do for the existing, for the past, and what can we do for the future? And then develop these systems so that in the future we will have a world that is not quite free from plastic, but much better than what we already exist in. ලෝකයේ විවිධ සංකල්ප තියෙනවා. හැබැයි ඒවා සංකල්ප විදිහට තිබිලා මදි. ඒවා ඇත්තටම අපි කරන දේවල් ප්‍රැක්ටිකල් වෙන්න ඕන. ප්‍රැක්ටිකල් මෙෂර්ස් ඉන්න ප්‍රශ්න ගැන කිව්වට වැඩක් නෙවෙයි සොලියුෂන්ස් ඉන්න. ඒ නිසා අපි විසින් රජයේ විසින් සයන්ටිෆික් කමියුනිටි එක විසින් මේකට අනිවාර්යෙන් සොලියුෂන්ස් ගෙන මං කියෝ වගේ ආර්ථිකමය සොලියුෂන්ස් සයන්ටිෆිකලි අපිට රිප්ලේස් කරන්න පුළුවන් සොලියුෂන්ස් සහ ප්ලාස්ටික් භාවිතාට කරාට කමන්නේ කවදාවත් අවභාවිතා කරන්න එපා. ඔබ අද දිනේදී ඉවත දමන ප්ලාස්ටික් පොලිතීන් මේ සියල්ල තුලින් ඔබ සිදු කරන්නේ අනාගතයේදී ඉපදින්න ඉන්න දරුවන්ට ඔවුන්ගේ ජීවිතය අවදානමකට ලක් කිරීම. ඒ හින්දා අපි ප්ලාස්ටික් භාවිතයෙන් වළකිමු. පරිසරයත් එක්ක අපි ගත කරන සෑම මොහොතක්ම අපිට වටිනවා. ඒ වගේම තමයි පරිසරයටත් වටිනවා. ඉතින් ඒ පිළිබඳ සිහි තබාගෙන පරිසරයට හානි කරන දේවල් වලින් අපි ඉවත් වෙමු. අපි ඉදිරියටත් පරිසරය පවත්වා ගමු. ස්තුතියි. අපි මේ ලෝකෙට ඉපදෙන්න කලින් මාස 9ක් මව්කුසේ ජීවත් වෙනවා. ඒ මව්කුස තුළ තියෙන සංයුතිය වෙනස් කරොත් අපේ කලලයට හානි වෙන්න පුළුවන්. හැබැයි මේ මාස 9න් පස්සේ මුළු ජීවිත කාලයම අපි ජීවත් වෙන්නේ මේ මිහිතලයේ මත. හැබැයි මේ මිහිතලයේ සංයුතිය වෙනස් කළොත් මොකක් වේද? අපි මේ පොඩ කරන්නේ මේ මිහිතලයේ සංයුතිය වෙනස් කිරීම නෙවෙයි. මිනිසාගේ සෞඛ්‍යයත් පරිසරයේ සෞඛ්‍යයත් එකට බැඳිලා තියෙනවා. මේ දෙකට කොතැනට හරි හානියක් සිද්ධ වුණොත්
මිනිසාගේ පැවැත්මක් නැහැ. අපි දශම ගණනක් මිනිස්සු ජීවත් වෙන මේ පරිසරය තුළ ඇත්තටම අපි මිනිස්සු විදිහට මනසින් උසස් පුද්ගලයින් විදිහට පරිසරය ආරක්ෂා කරන්නටද බැඳිලා ඉන්නේ. පරිසරය නිසි ලෙස පැවතුනේ නැත්නම් මිනිසාගේ පැවැත්මක් මේ පරිසරය තුළ මේ ලෝකයේ තුළ පවතින්නේ නැහැ. අන්න ඒ කරුණ නිසා අපි පොලිතික් ප්ලාස්ටික් භාවිතය සීමා කරමු, අවම කරමු, නැවත නැවත පාවිච්චි කරමු, ප්‍රතිචක්‍රීකරණයට යොමු වෙමු. 450 years. That is how much of karma we will take forward when we use or rather misuse these plastics. But just like that, this bottle, when you fill too much water into this bottle with too much of pressure, this bottle will burst. Just like how Mother Nature will not be able to stand how beautiful, despite how beautiful it is, it will not be able to stand too much of anything. Like I said in the beginning, too much of anything is not good. Let's not try to take too much of everything, but let's try to take the best of what was there on this episode today. That's a wrap for Charana TV's Seethala Eethala, the #1 youth show of Sri Lanka today, talking about plastics and the environment. Goodbye for now.